වැඩද? ඔයාව හොයාගෙනමයි ආවේ. මේ ඔක්කොම ඔයාද හදන්නේ? ඔව් ලොකු ඒවා 500. කස්ටමර් කෙනෙක් ආසාවෙන් ගන්නේ. අපි හොඳ නෑ නේ ලොකු ගානකින් දීලා මං ඒකට ආස නෑ. කස්ටමර් සන්තෝෂ වෙනවනම් මං සන්තෝෂ. මේ දවස් ටික කඩුයි බිස්නස් ගොඩක් ඔන්ලයින් බිස්නස් අඩුයි. මගේ ටාගට් එක තියෙනවා අමන අවුරුද්ද පොඩි ෂොප් එකක් ඕපන් කරන්න. සින්දු කියනවා. අද නෑ අම්මා කියලා සින්දුවක් කියලා තියෙනවා. මං දැකලා තියෙනවා සමහර සනුරු කට්ටිය දෙයක් කරා හරි කම්මැලි. මගේ දෙයක් බලලා මොන දෙයක් කරන්න. මගේ අත පහ නෑ කියලා මං සැලෙන්නේ නෑ. මම කොහොමද ජීවත් වෙනවනේ. ඒක 500යි. ආ ඒක ලස්සනයි නේ. දිනෙත් අයියාගේ පැල හොඳ ආදර්ශයක් අපිට. ඒ වගේ බිස්නස් එකක් කරලා තනියම ජීවිතය ගෙනියනවා කියන්නේ ඇත්තටම ලොකු දෙයක්. ඉතින් මම ඉතින් මෙතන පැල ටිකක් ගන්නම්. අද දවසට කාටවත් වික්කේ නෑ නේද? පැල 12ක් ගත්තා. එක 6000ක් වෙනවා නේ. ආ හරි. සහයෝගයෙන් කොහොම පින්. ඔයාට තව පුංචි තෑග්ගක් ගෙනාවා. සුබ ලකුණක් වෙච්ච මහන්සි වෙලා වැඩ කරන්න ඕනේ ඉතින්. ආ මං අලියාව ලංකාව ලොකුම ව්‍යාපාරිකයෙක් වෙනවා. ඉතුරු සල්ලිත් ඔයා තියාගන්න ධ්‍යාන එනවා. බුදු සරණයි. හරයක් ගන්න මනුස්සෙක් ඉන්නවා. මගේ නම්බර් එක දාන්න WhatsApp එකට කෝල් කරන්න. 100%ක් පරිපූර්ණ මිනිස්සු මේ ලෝකෙ බිහි වෙන්නේ නෑ. තමන්ට ලැබෙන දෙයින් උපරිම ප්‍රයෝජනය ගන්න එක තමයි මිනිස්සුන්ගේ ජීවිතේ වටිනාම දේ.